Feu malgré les Mahapulava di Raja ke unak vyapta nubu lage Shir sagar ya kalambina Van kum terli bimahina Rajatvyat, manushatvyat adar duranyanan adiraje Ame adiraje adiraja pavana මේ අධිරාජ්‍යයේ තෙරෙහිව කැරලි ගසන අහිංසක ගෑනුන්ගේ සහ මිනිසුන්ගේ අරගලේ අධිරාජ්‍ය කන්‍යාවන් සත් දෙනෙක් කිහි බලා සිටිති ඔබගෙන් තෝරා ගැනීමක් ලබන්න පීඩිත ජනතාවගේ විමුක්තිය උදෙසා දිවි පරදුවට තබා සටන් වදින කැරලිකරුවෙක්. මෙතනින් එකෙක්වත් පල් හොරු නෙමෙයි. ක්‍රූර අධිරාජ්‍ය ප්‍රේරෙහිව සන්නත් අරගලකට සූදානම් වන විමුක්තිකාමීන්. අහින්ද බෑ. එතකොට අස්සයාගේ කකුලටද මම බේත් බඳින්නේ? ජීවත් වීමේ අයිතිය ඉල්ලා මහ පොළව හා පුරබදන සූරා කෑමට ලක් වූ ජනතාවක් උනේ නම් මංගක මේ කවුලෙන් ඉබිඩාට වීසි කරන්න වහලට මානා හැවිලි කොරඤ්ඤං මසක් බඳ මා ගල්ලතුරඤ්ඤං ගොයෝ මහ පොළව බලාගෙන හිටියා භාරකාරයනතෙක් අධිරාජයා ගාමනායකයව හූරං කනෝ ගාමනායක ඊස්තවැසියන්ව නොමරා මරනෝ ආං එහෙමයි මං කැමති බය වෙනවට අකමැති වෙනවට උඹ නාතුරුන එක කෙස් ගන්නවත් අධිරාජයාගේ ශරීරයෙන් නැහැ කුසපබා පත්තිනි යශෝදරා විජයබා කොල්ලේ ඔබ වෙත ගෙන සම්මානිත මහාචාර්ය සුනිල් ආරියරත්නගේ අධ්‍යක්ෂණයක් ජනතාව තෘප්තිමත් නම් ඒ රාජ්‍ය පවතිවි ජනතා නුරුස්නාවයි විප්ලවයේ කැඳවන්නේ අරගලකරුවෙක් රජ වෙන්නත් පුළුවන් රජෙක් අරගලකරුවෙක් වෙන්නත් පුළුවන් බලය පැවතිය යුත්තේ අධිරාජයා තුල නොවේ බලය පැවතිය යුත්තේ අධිරාජ්‍යය තුලයි ක්ෂීර සාගරය කැළඹෙන බලන්න වටින අරගලයක් ළඟදීම දිවයින පුරා රිද්මා මණ්ඩලයේ සිනමා ශාලාවල